ජීවිතයේ ලස්සනටම විඳින්න ඕන කියලා ගොඩක් අය හිතාගෙනම ඉන්නවා. ඒ අතරින් මම ඇත්තටම ආවා ලස්සන ගමනක්, ලස්සනම තැනකට, ලස්සන දවසක් විඳින්න වෙවතැන්නට. මේ ලස්සන කොච්චර කිව්වත් වැඩක් නෑ. හේතුව තමා මේ ලස්සන වචන වලින් කියලා ඉවර කරන්න අමාරුයි. මේක විඳින්නම ඕන ගමනක්. මෙතනට ආවට පස්සේ තමා මට තේරුනේ සරලම ජීවිතය කියන්නේ මෙච්චර ලස්සනයිද කියලා. මෙහෙ උසස් තැන් නෑ. ඒත් හිතට ඕන සතුට හම්බ වෙන්නේ මෙතනයි. මේ ගමනේ හම්බ වෙන්න අත්දැකීම කියන්නවත් මන් ළඟ ඇත්තටම වචනවල් නෑ. අපි හිතන බොහෝ දේවල් ගොඩක් කට්ටියට ලැබෙන්නේ නෑ. හැබැයි ඒකටම කියලා පියවර ගන්න අයට විතරයි ඒවා ලැබෙන්නේ. විනාඩියක් හිතලා බලන්න, ඇයි මට මේ වගේ ලස්සන දවසක් විඳින්න බැරි කියලා. එතකොට තමා ඔක්කොටම උත්තර හම්බ වෙන්නේ. ජීවිතය කියන්නේ ලස්සන ගමනක්. මේ ගමනේ අයිතිකරු අපිම තමා. මේ ජීවිතය ලස්සන විදිහට ගමු අපි. මගේ මේ ලස්සන ගමන මෙතනින් ඉවර වෙන්නේ නෑ.